ඔන්න ඉතින් චාමරිස් ටික අපි අද ගෙනල්ලා තියෙනවා ඔයාගේ වෙහිකල් එකේ ඔරිජිනල් ජපන් ප්ලේයර් එක Android player එකක් කරන සුපිරි අයිටම් සෙට් එකක්. ඔරිජිනල් ජපන් ප්ලේයර් එක චේන්ජ් කරන්න අකමැති ඔයාට මේක කියාපු භාණ්ඩයක් තමයි. ෆස්ට් ටයිම් ඉන් ශ්‍රී ලංකා මේ Android unit ලංකාවට හඳුන්වා දුන්නේ චාමරිස් ටික අපි. අපේ සෝෂල් මීඩියා වල මේ ගැන වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා. ඔයාගේ වෙහිකල් එකට එන ලැන්ග්වේජ් ප්‍රශ්න, ඒ වගේම අනිත් ඔප්ෂන් නැතිකම නිසා ඔයා ලොකු පීඩාවකින්ද හිටියේ. ඒ හැම දෙයකටම විසඳුම මේ Android unit සතුව තියෙනවා. පේනවනේ එකක් දෙකක් නෙවෙයි, ලොකු රේන්ජ් එක Android unit මෙතන තියෙනවා. මේ හැම දෙයක්ම ෆික්ස් වෙන්නේ චාමරිස් ටික අපි ළඟ ඉන්න ප්‍රොෆෙෂනල් ටෙක්නීෂියන්ලගේ අතින්. ඒ නිසා කිසිම බයක් සැකයක් තියාගන්න දෙයක් ඇත්තෙම නෑ. චාමරිස් ටික අපි මේ වගේ Android unit වාහන 600කට වඩා ෆික්ස් කරලා තියෙනවා. අපි මේ ගැන නිතර මතක් කරා. හැබැයි ටික දවසකින් මතක් කරේ නැති නිසා තමයි අපි මේ විදිහේ වීඩියෝ එකක් ගේන්න හිතුවේ. ඒ වගේම මතක් කරනවා රුපියල් 15,000 ඉඳන් ෆීචර්ස් අනුව රුපියල් 1,30,000 වෙනකන් ලොකු කලෙක්ෂන් එකකින් ඔයාට මේ Android unit තෝරගන්න පුළුවන්. මේ Android unit කියන ඒවා චාමරිස් ටික අපි ෆස්ට් ටයිම් ඉන් ශ්‍රී ලංකා හඳුන්වා දුන්නා. ඒ නිසා අපේ සෝෂල් මීඩියා වල මේ ගැන ඇති තරම් වීඩියෝස් තියෙනවා. ඒ නිසා අපේ සෝෂල් මීඩියා ෆලෝ කරලා තියාගන්න කියලාත් මතක් කරනවා. මේ වගේ ක්වොලිටියට මේ වගේ Android unit එකක් ෆික්ස් කරගන්න එන්න කලින් අනිවාර්යයෙන්ම මේ නම්බර්ස් වලට කතා කරලා අපොයින්ට්මන්ට් එකක් දාලා එන්න. අදට අපි ගිහින් එන්නම්. අපි චාමරිස් ටික.